සාදරයෙන් පිළිගන්නවා අදත් ඔයාලව Tech Views with Rasa මගේ YouTube channel එකට. ඉතින් අදත් අරන් ආවේ AI video generator එකක් ගැන ඔයාලට කියලා දෙන්න. ඒ තමයි Google සමාගම විසින් හඳුන්වලා දුන්න VO2 VO3 කියන AI video generator එක ගැන. ඉතින් මේ VO2 VO3 කියන ජෙනරේටර් එකේ වෙනස සහ කොහොමද වීඩියෝ එක ජෙනරේට් කරගන්නේ කියන එක සහ මේක ෆ්‍රී මාසයක් පාවිච්චි කරන්නේ කොහොමද කියන එක ගැන මං ඔයාලට මේ වීඩියෝ එකේදී ඉස්සරහට කියලා දෙනවා. ඉතින් තවමත් අපේ channel එක subscribe කරලා නැත්නම් ආදරෙන් ඉල්ලා සිටිනවා subscribe කරන්න කියලා. ඉතින් අපි යමු වීඩියෝ එකට. This ocean, it's a force, a wild, untamed might. And she commands your awe with every breaking light. The microfilm is in your ticket. They're watching the north exit. Use the service tunnel. හරි, ඉතින් ඔයා ඉන්ට්‍රෝ එකෙන් පස්සේ දැක්ක මේ වීඩියෝ ස්ක්‍රිප්ට් දෙක දැක්කහම ඔයා හිතනවා ඇති මේ රියල්ම ඇත්තම ෆිල්ම් එකක් කියලා. ඉතින් එහෙම නෙමෙයි, මේ VO3 කියන AI generator එකෙන් අපි ජෙනරේට් කරගත්ත වීඩියෝ ස්ක්‍රිප්ට් තමයි මේ ඔයාලා මුලදී දැක්කේ. ඉතින් මේ විදිහට 4K resolution එකක් තියෙන, ඒ වගේම voices, background music සියලුම දේවල් ඇඩ් වෙලා රියලිස්ටික් වීඩියෝ එකක් තමයි අපිට මේ VO3 කියන AI generator එක හරහා ජෙනරේට් වෙන්නේ. හරි, ඉතින් අපි දැන් බලමු කොහොමද මේ වෙබ්සයිට් එකට සයින් ඉන් වෙන්නේ කියලා. ඉතින් මං ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා, ඔයාලට පුළුවන් ඒ ලින්ක් එක හරහා. හරි, ඉතින් ආවට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතනින් මේ ඉහළින් තියෙනවා try Google AI Studio කියලා. ඉතින් ඒක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාට Gmail account එක සිලෙක්ට් කරන්න එනවා. එහෙමත් නැත්නම් ඔයාගේ Gmail එකේ password එකයි දීලා මේ වෙබ්සයිට් එකට sign in වෙන්න. මං ඉතින් මේ විදිහට Gmail account එක සිලෙක්ට් කරලා මේ වෙබ්සයිට් එකට sign in වෙනවා. ඉතින් sign in වුණාට පස්සේ ඔයාට මෙන්න මේ වගේ top up window එකක් එනවා බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනින් මෙන්න මේ box දෙකට ටික් දෙකක් දාලා මෙතනින් I accept කියන එක ක්ලික් කරන්න. හරි, ඉතින් ක්ලික් කරාට පස්සේ ඔයාට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන් වෙනවා. මෙතනින් වම් අත පැත්තට ආවට පස්සේ තියෙනවා generate media කියලා, ඒක ක්ලික් කරන්න. හරි, ක්ලික් කරාට පස්සේ ඔයාට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා. මෙතනින් මෙන්න මේ VO කියලා තියෙන ඔප්ෂන් එක ක්ලික් කරන්න. හරි, ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් අපිට බලා ගන්න පුළුවන්. මේ ඇවිල්ලා VO2 කියන AI video generator එක. ඉතින් මෙතනට ඔයාට පුළුවන් ඉමේජ් එකක් ඇඩ් කරලා වීඩියෝ එකක් විදියට කන්වර්ට් කරගන්න. එහෙමත් නැත්නම් මෙතනට ටෙක්ස්ට් එකක් ඇඩ් කරලා ඔයාට පුළුවන් වීඩියෝ එකක් විදියට ජෙනරේට් කරගන්න. මම මුලින්ම ටෙක්ස්ට් එකක් දීලා පෙන්නන්නම් ඔයාලට. හරි, විශේෂ දෙයක් කියන්න ඕනේ මේ VO2 එකේදී ඔයාලට voice record, background music, sound effects ඒ වගේ කිසිම දෙයක් මේ වීඩියෝ එකේදී ඇඩ් වෙන්නේ නැහැ. ඒක ඇඩ් වෙන්නේ VO3 කියන AI video generator එකේදී. ඉතින් මං සුපුරුදු පරිදි ChatGPT එකට යනවා. හරි, ChatGPT එකට ගිහිල්ලා මං මෙන්න මේ විදිහට ජෙනරේට් කරගත්ත වීඩියෝ ප්‍රොම්ප්ට් එකක් තියෙනවා. මේ ප්‍රොම්ප්ට් එක ඇවිල්ලා නිකන් සිනමැටික් ඩයිනෝසර්ස් ෆයිටිං වීඩියෝ එකක් වගේ එකක් තමයි මං ටෙක්ස්ට් එකක් විදිහට මේ විදිහට ජෙනරේට් කරගත්තේ. මං මේ ටෙක්ස්ට් එක ඉතින් මේ විදිහට කොපි කරගෙන යනවා අපේ VO2 එකට. හරි, ඉතින් මෙතනට ඇවිල්ලා පේස්ට් කරගන්න. පේස්ට් කරලා මෙතනින් රන් කියන ඔප්ෂන් එක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ පොඩි තප්පර ගාණක් ඇතුළත මේ වීඩියෝ එක ඔයාට ජෙනරේට් වෙනවා බලා ගන්න පුළුවන්. හරි, ඉතින් මේ තියෙන්නේ මං ඒ විදිහට ජෙනරේට් කරගත්ත වීඩියෝ එකක්. මේකේ සවුන්ඩ් ඉෆෙක්ට් මොකුත් නැහැ. හරි, ඉතින් ඔයාලට මේ වෙබ්සයිට් එකේ ෆ්‍රී පාවිච්චි කරන්න වෙන්නේ මාසයක් වගේ පොඩි කාලයක්. ඉතින් ඊට පස්සේ ඔයාලට මේ වර්ෂන් එක අප්ග්‍රේඩ් කරලා තමයි පාවිච්චි කරන්න වෙන්නේ. ඉතින් මේ වීඩියෝ එක වටිනවා කියලා හිතෙනවා නම් ඔයාගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයාගේ අදහස කමෙන්ට් එකක් දාන්න. ඉතින් මේ වගේ වීඩියෝස් ඉස්සරහටත් බලන්න දැන්ම අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න..